ක්‍රිප්ටෝකරන්සි කියන්නේ මොනවද? අපි මේ පාඩමෙන් බලාපොරොත්තු වෙන්නේ ඒ ගැන අවබෝධයක් ලබා ගන්න. හොඳයි. මුලින්ම අපි බලමු අපි ෆියට් කරන්සි භාවිතා කරන එකෙන් ඉවත් වෙලා මේ ක්‍රිප්ටෝකරන්සි භාවිතයට යොමු වෙන්න ප්‍රධානම හේතු මොනවද කියලා. මේ ෆියට් කරන්සි වල තියෙන ගැටලු මගහරවා ගන්න තමයි අපි ක්‍රිප්ටෝකරන්සි නිර්මාණය කරලා තියෙන්නේ. එහෙමනම් අපි මුලින්ම දැනගන්න ඕන මේ ෆියට් කරන්සි වල තියෙන දුර්වලතා මොනවද කියලා. මේ ෆියට් කරන්සි වල එහෙම නැත්නම් අපි රටවල් වල භාවිතා කරන සාමාන්‍ය මුදල් නෝට්ටු වල තියෙන ගැටලු මොනවද කියලා මුලින්ම හඳුනා ගමු. පළවෙනි දේ තමයි ඉන්ෆ්ලේෂන් කියන එක. ඉන්ෆ්ලේෂන් කියලා කියන්නේ උද්දමනයට ලක් වෙනවා මේ ෆියට් කරන්සි. රජයකට පහසුවෙන් අලුතින් මුදල් නෝට්ටු මුද්‍රණය කරන්න පුළුවන්. මෙන්න මේ හේතුව නිසා ෆියට් මුදල් ඒකක උද්දමනයට ලක් වෙන්න පුළුවන්. ඊළඟ දේ තමයි government bound value කියන එක. මේ ෆියට් කරන්සි වල වටිනාකම තීරණය වෙන්නේ අදාළ රජයේ ස්ථාවරත්වය මත. යම් රටක රජය ස්ථාවරත්වය පහළ ගියොත් මේ මුදල් වල මුදල් ඒකකයේ අගය සම්පූර්ණයෙන්ම කඩාවැටීමට ලක් වෙනවා. ඒ වගේම තමයි මේ ෆියට් කරන්සි වල තියෙන ගනුදෙනු කරද්දී තියෙන ගැටලුවක් තමයි limited privacy කියන එක. යම් කෙනෙක් ෆියට් මුදල් භාවිතා කරලා වියදම් කරද්දී කාටද කවදද මේ මුදල් වියදම් කරේ කුමන අරමුණක් සඳහාද කියන එක රජයට ඉක්මනින් හඳුනාගෙන සොයා බලන්න පුළුවන්කමක් තියෙනවා. මෙන්න මේ නිසා මේ ෆියට් කරන්සි භාවිතා කරද්දී limited privacy එකක් තමයි ඔයාලට ලැබෙන්නේ. ඊළඟ කාරණය තමයි high fees and limits කියන එක. මෙතනදී අපි අපේ මේ ෆියට් කරන්සි භාවිතා කරද්දී මුදල් ආපසු ගැනීමට සහ වියදම් කිරීමට බැංකුව දෛනිකව සීමා පමුණුවලා තියෙනවා. ඒ වගේම තමයි බැංකුව විසින් මේ මුදල් ආපසු ගැනීමේදී සහ වියදම් කිරීමේදී අමතර ගාස්තු අය කරනවා. මෙන්න මේකත් අපි ෆියට් කරන්සි වලින් ක්‍රිප්ටෝකරන්සි වලට මාරු වෙන්න ප්‍රධාන හේතුවක්. ඊළඟ කාරණය තමයි verse for international transactions. මෙතනදී අපි විදේශ රටකට මුදල් ලැබීමට අධික ගාස්තු අය කිරීමක් සිද්ධ වෙනවා. මෙන්න මේ හේතුවත් අපි ෆියට් කරන්සි වලින් ක්‍රිප්ටෝකරන්සි වලට මාරු වෙන්න ප්‍රධාන හේතුවක් වෙනවා. ඊළඟට අපි බලමු මෙන්න මේ ක්‍රිප්ටෝකරන්සි නිර්මාණය වුණේ කොහොමද? ක්‍රිප්ටෝකරන්සි වල ඉතිහාසය මොන වගේ දෙයක්ද? මොන වගේ විදියකටද අපි මේ අද කතා කරන ක්‍රිප්ටෝකරන්සි නිර්මාණය වෙලා තියෙන්නේ කියලා. ලෝකයේ ප්‍රථම වතාවට ඇමරිකන් ක්‍රිප්ටෝග්‍රැෆර් කෙනෙක් වෙන ඩේවිඩ් චවුම් විසින් ෆියට් කරන්සි වල අවාසි මඟ හරවා ගැනීමට 1983 වර්ෂයේදී e-cash නමින් ක්‍රිප්ටෝග්‍රැෆික් ඉලෙක්ට්‍රොනික් මනි කන්සෙප්ට් එකක් ඉදිරිපත් කරලා තියෙනවා. මෙය තමයි දැනට ලෝකයේ වාර්තා වෙන විදියට ක්‍රිප්ටෝකරන්සි සංකල්පය ලෙස මුලින්ම ඉදිරිපත් කරපු සංකල්පය. මීට වසර 12කට පස්සේ 1995 දී ඩිජිකෑෂ් නමින් ඔහු මුදල් ඒකකයක් ඉදිරිපත් කරලා තියෙනවා. මෙන්න මේ ඩිජිකෑෂ් කියන මුදල් ඒකකය සාර්ථක වෙන්නේ නැහැ. ඒකට හේතුව තමයි මේ ඩිජිකෑෂ් ළඟ තියෙන ඕනම කෙනෙක්ට මේක කොපි කරලා වැඩි කරගන්න පුළුවන්. ඉතින් එතනදී අර ෆියට් කරන්සි වල තිබුණ උද්දමනය කියන එකට විසඳුමක් ලැබෙන්නේ නැහැ. මොකද සප්ලයි එක වැඩි නම් එතකොට එතන උද්දමනයක් ඇති වෙනවා. ඉතින් මෙන්න මේ හේතුව නිසා ඩිජිකෑෂ් කියන කරන්සි එක ආරම්භයේදීම ඒ විදිහටම අසාර්ථක වෙලා නැති වෙලා යනවා. ඊළඟට National Security Agency එක මගින් 1996 වර්ෂයේදී මේ ඩේවිඩ් චවුම්ගේ සංකල්පය අසාර්ථක වීමත් එක්ක මේ ගැන තවදුරටත් හොයා බලලා මේ ගැටලු වලට විසඳුමක් විදියට සාර්ථක ක්‍රිප්ටෝකරන්සි සිස්ටම් එකක් පිළිබඳව පත්‍රිකාවක් ඉදිරිපත් කරනවා. How to make a mint the cryptocurrency of anonymous electronic cash කියලා. මෙන්න මේ National Security Agency එකෙන් ඉදිරිපත් කරපු ක්‍රිප්ටෝකරන්සි එකක් පිළිබඳව පත්‍රිකාව පසු කාලයක බිට්කොයින් නිර්මාණය වෙන්න හේතු වුණා කියලා ගොඩක් තැන්වල සඳහන් වෙනවා. මේ කන්සෙප්ට් එක ගොඩක් සාර්ථක කන්සෙප්ට් එකක් විදියට පිළිගන්නවා. මේ National Security Agency එකෙන් 1996 ක්‍රිප්ටෝකරන්සි එකක් පිළිබඳව පත්‍රිකාවක් ඉදිරිපත් කරාට පස්සේ ඊට වසර දෙකකට පස්සේ 1998 දී චීන කම්පියුටර් ඉංජිනේර කෙනෙක් වෙන
චීන ජාතික කම්පියුටර් ඉංජිනේර කෙනෙක් වෙන වෙයි ඩායි විසින් ක්‍රිප්ටෝකරන්සි සඳහා මූලික සංකල්පය වන බීමනී සංකල්පය හඳුන්වා දෙනවා. මේ වෙයි ඩායි ඉදිරිපත් කරපු බීමනී සංකල්පය තවදුරටත් වැඩි දියුණු කරලා බ්ලොක්චේන් ටෙක්නොලොජි ඩිවෙලොප්මන්ට් සම්බන්ධව ඇමරිකාවේ පුරෝගාමියෙක් වෙන නික් සාබෝ කියන පුද්ගලයා බිට්ගෝල්ඩ් කියලා සංකල්පයක් ඉදිරිපත් කරනවා. මෙන්න මේ සංකල්පය වෙයිඩා ඉදිරිපත් කරපු බීමනී සංකල්පයේ ඉදිරි පියවරක් විදියට හඳුන්වලා දෙන්න පුළුවන්. අපි අද භාවිතා කරන මේ ක්‍රිප්ටෝකරන්සි වල ආරම්භය සිද්ධ වෙන්නේ 2009 වර්ෂයේදී සතෝෂි නකමොටෝ කියන අනුවර්ත නාමයකින් පෙනී ඉන්න කෙනෙක්ද එහෙම නැත්නම් මේ කණ්ඩායමක්ද එහෙමත් නැත්නම් ආයතනයක්ද කියලා තවමත් ලෝකෙට හරියටම අනාවරණය වෙලා නැහැ. මෙන්න මේ සතෝෂි නකමොටෝ කියන නමින් පෙනී සිටින අනුවර්ත නාමයෙන් පෙනී සිටින පුද්ගලයෙක් හෝ කණ්ඩායමක් විසින් තමයි මුලින්ම සාර්ථකම ක්‍රිප්ටෝකරන්සි එකක් නිර්මාණය කරන්නේ. ඒ ක්‍රිප්ටෝකරන්සි එක තමයි බිට්කොයින් විදියට අපි හඳුන්වන්නේ. මෙන්න මේ බිට්කොයින් එක තමයි දැනට පිළිගන්න විදියට පළවෙනිම සාර්ථක ක්‍රිප්ටෝකරන්සි එක විදියට පිළිගන්නේ. මොකක්ද මේ ක්‍රිප්ටෝකරන්සි එකක් කියලා කියන්නේ? අපි සරලව පැහැදිලි කරගන්න බලමු මොකක්ද මේ ක්‍රිප්ටෝකරන්සි එකක් කියලා කියන්නේ කියලා. ඩිසෙන්ට්‍රලයිස් සිස්ටම් එකක් මගින් ගනුදෙනු සිදු කරන සහ රෙකෝඩ් මේන්ටේන් කරගෙන යනු ලබන ඩිජිටල් කරන්සි ක්‍රිප්ටෝකරන්සි ලෙස හඳුන්වනවා. මේ තමයි සරලම පැහැදිලි කිරීම ක්‍රිප්ටෝකරන්සි වලට. ඉතින් මෙන්න මේ ක්‍රිප්ටෝකරන්සි ඩිසෙන්ට්‍රලයිස් ඒ කියන්නේ විමධ්‍යගත විදියට තමයි නිර්මාණය වෙලා තියෙන්නේ. අපි ෆියට් කරන්සි ගත්තම ෆියට් කරන්සි රජයක් හෝ බැංකු පද්ධතියක් මගින් නියාමනය වෙනවා. ඒත් මේ ක්‍රිප්ටෝකරන්සි කියන එක එහෙම නියාමනයක් වෙන්නේ නැහැ. බ්ලොක්චේන් එකක් මත රන් වෙන ඩිජිටල් මුදල් ඒකකයක් තමයි මේ ක්‍රිප්ටෝකරන්සි කියලා අපි හඳුන්වන්නේ. අපි බලමු මොනවද මේ ක්‍රිප්ටෝකරන්සි වල තියෙන ගුණාංග කියලා. ක්‍රිප්ටෝකරන්සි භාවිතයට යොමු වෙන්න ප්‍රධානම ගුණාංග මොනවද කියලා මේ ක්‍රිප්ටෝකරන්සි සතුව තියෙන. පළවෙනි දේ තමයි ඩිසෙන්ට්‍රලයිසේෂන් කියන එක. මේ ඩිසෙන්ට්‍රලයිසේෂන් කියලා කියන්නේ තනි පුද්ගලයෙකුගේ කණ්ඩායමක එහෙම නැත්නම් ආයතනයක පාලනයකින් තොරව බ්ලොක්චේන් එකක් හරහා තමයි මේ ක්‍රිප්ටෝකරන්සි ක්‍රියාත්මක වෙන්නේ. මෙන්න මේ හේතුව නිසා අපිට වෙනත් කෙනෙක්ගේ අතරමැදියෙක්ගේ බලපෑමක් ඇති වෙන්නේ නැහැ. අපිට කෙලින්ම මේ බ්ලොක්චේන් එක හරහා ක්‍රිප්ටෝකරන්සි ගනුදෙනු සිදු කරන්න පුළුවන්කම තියෙනවා. ඊළඟට මේ ක්‍රිප්ටෝකරන්සි වල තියෙන ඊළඟ වාසිය තමයි ඇනොනිමිටි කියලා කියන්නේ. තවත් විදිහකින් කිව්වොත් නිර්නාමික භාවය. මෙතනදී ගනුදෙනු බ්ලොක්චේන් එකක් හරහා සිද්ධ වෙන්නේ. ඒ නිසා ගනුදෙනුකරුවන්ගේ පුද්ගලික දත්ත, සමාගම් දත්ත එහෙමත් නැත්නම් අයිතිකරුවන්ගේ අනන්‍යතාවය පිළිබඳව data record වෙන්නේ නැහැ. වෙනත් පුද්ගලයෙක්ට මේ දත්ත ලබා ගන්න බෑ. මෙන්න මේ නිසා අපි transaction එකක් cryptocurrency හරහා කරද්දී අපේ privacy එක ආරක්ෂා වීමක් සිද්ධ වෙනවා. ඊළඟට cryptocurrency වල තියෙන ඊළඟ වාසිය තමයි security කියන එක. මේ blockchain එක හරහා අපි cryptocurrency ගනුදෙනුවක් සිදු කරද්දී සෑම ගනුදෙනුවක්ම blockchain එක හරහා cryptography codes මගින් ක්‍රියාත්මක වෙන නිසා ඉතා ආරක්ෂාකාරී වෙනවා. මෙතනදී human errors නැහැ. සාමාන්‍යයෙන් අපි බැංකු පද්ධතියක් හරහා ගනුදෙනු කරද්දී බැංකු පද්ධතියේ දත්ත ඇතුළත් කරන්නේ ගනුදෙනු ක්‍රියාත්මක කරන්නේ මිනිසුන් විසින් අතරමැදියන් හරහා ගනුදෙනු සිද්ධ වෙන නිසා. නමුත් මේ cryptocurrency වලින් ගනුදෙනු කරද්දී ආරක්ෂාව ගැන සහතිකයක් දෙන්න පුළුවන්. ඒකට හේතුව තමයි මේ blockchain එක හරහා ක්‍රියාත්මක වෙද්දී blockchain එක හරහා සාර්ථකව මේ ගනුදෙනු සිද්ධ වෙනවා. cryptocurrency වල තියෙන ඊළඟ වාසිය තමයි accessibility. එහෙම නැත්නම් ප්‍රවේශතාවය කියන දේ. අපිට ඕනෑම අවස්ථාවක ඕනෑම තැනක ඉඳන් ජංගම දුරකථනයක් එහෙමත් නැත්නම් අන්තර්ජාල සම්බන්ධතාවයක් තියෙන ඕනම උපාංගයක් භාවිතා කරලා cryptocurrency ගනුදෙනු සිදු කරන්න පුළුවන්. cryptocurrencies වලට අයිතිකරුගේ භෞතික පිහිටීම ගැන සැලකිල්ලක් දක්වන්නේ නැහැ. ඒ නිසා ඔයාට ඔයා ළඟම ඉන්න කෙනෙක්ට උනත් එහෙමත් නැත්නම් වෙනත් රටක ජීවත් වෙන කෙනෙක්ට උනත් සුළු මොහොතක් ඇතුළත cryptocurrency යවන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම ඒ අය හරහා ගෙන්වා ගන්න පුළුවන්කමක් තියෙනවා. ගනුදෙනු සඳහා එකම කාලයක් ගත වෙන්නේ. ඒ නිසා මේ cryptocurrency ගනුදෙනු කිරීම කාර්යක්ෂම බව වැඩි. ඒ වගේම අපිට ඕනම තැනක ඉඳන් ඕනම වෙලාවක අන්තර්ජාල සම්බන්ධතාවයක් භාවිතා කරලා
ප්‍රවේශ වෙන්න පුළුවන්කම තියෙනවා මේ ක්‍රිප්ටෝකරන්සි ගනුදෙනු සඳහා. ක්‍රිප්ටෝකරන්සි වල තවත් ගුණාංගයක් තමයි ස්කාසිටි කියලා කියන්නේ. එහෙමත් නැත්නම් හිඟකම කියන දේ. බොහොමයක් ක්‍රිප්ටෝකරන්සි වර්ග ලිමිටඩ් සප්ලයි එකක් තමයි ලෝකයට නිදහස් කරන්නේ. සීමිත ප්‍රමාණයක් විතරක් වෙළඳපොළ නිදහස් කරන නිසා හිඟකමක් තියෙනවා. මේ ක්‍රිප්ටෝකරන්සි උද්දමනයට ලක්වීමක් සිද්ධ වෙන්නේ නැහැ මෙන්න මේ හේතුව නිසා. අනෙක් වාසිය තමයි permissionless. මෙතනදී අපි අවසර ලබා ගැනීමක් කරන්න ඕන නැහැ. අපි ෆියට් කරන්සි භාවිතා කරනවා නම් අපිට සමහර ගනුදෙනු කරන්න බැංකු පද්ධතිය හරහා ඉල්ලීමක් කරලා අවසර ලබා ගන්න වෙනවා. හැබැයි මේ ක්‍රිප්ටෝකරන්සි වලදී එහෙම නියාමනයක් වෙන ආයතනයක් හෝ පුද්ගලයෙක් එහෙම නැත්නම් කණ්ඩායමක් නැහැ. අපිට අපේ අවශ්‍යතාවයට ගනුදෙනු සිදු කරන්න පුළුවන්කම තියෙනවා. මෙතනදී අවසර ලබා ගන්න අවශ්‍යතාවයක් නැහැ කිසිම කෙනෙක්ගෙන්. ක්‍රිප්ටෝකරන්සි මුදල් භාවිතා කරද්දී අපිට නියාමනය වෙන ආයතනයක් නැති නිසා. ක්‍රිප්ටෝකරන්සි වල තියෙන තවත් ගුණාංගයක් තමයි ඉරිවර්සිබල් කියන එක. මෙන්න මෙතනදී මේක වාසියකට වඩා තරමක් දුරට අවාසියක් වෙලා තියෙනවා. ක්‍රිප්ටෝකරන්සි ගනුදෙනුවක් කරද්දී මේ ගනුදෙනුව ආපසු හැරවිය නොහැකි විදිහට තමයි සිද්ධ වෙන්නේ. උදාහරණයක් විදිහට ආ බිට්කොයින් වැනි ක්‍රිප්ටෝකරන්සි එකක් භාවිතා කරනවා නම් වෙළඳාමක් සිදු කරන්න කලින් තහවුරු කිරීමක් කරන්න ඕන මේ ට්‍රාන්සැක්ෂන් එක සිද්ධ කරන්න කියලා. මේ තහවුරු කිරීම ලබා දුන්නට පස්සේ ගනුදෙනුව ආරම්භ වෙනවා. මේ ගනුදෙනුව කිසිම හේතුවක් නිසා කැන්සල් කරන්න බෑ. අන්න ඒ හේතුව මේ ක්‍රිප්ටෝකරන්සි වල තියෙන අවාසියක් විදිහට හඳුන්වන්න පුළුවන්. ඔයාගේ wallet එකක තියෙන ක්‍රිප්ටෝකරන්සි තවත් කෙනෙක්ට යවනවා නම් හොඳින් බලන්න ඔයා යවන ඇඩ්‍රස් එක හරිද කියන දේ. මොකද ඇඩ්‍රස් එකේ එක කැරක්ටර් එකක් වෙනස් වුණොත් ඒ ක්‍රිප්ටෝකරන්සි ලැබෙන්නේ වෙන කෙනෙක්ට. අවාසිය තමයි මෙන්න මේ ක්‍රිප්ටෝකරන්සි වලදී අපිට ගනුදෙනු රිවර්ස් කරන්න පුළුවන් කමක් නැහැ. ක්‍රිප්ටෝකරන්සි වල තියෙන ප්‍රධානතම වාසියක් තමයි මේ සුපර් ෆාස්ට් කියලා කියන්නේ. බ්ලොක්චේන් හරහා ගනුදෙනුවක් සිද්ධ වෙන නිසා බැංකු පද්ධතිය එක්ක සසඳනකොට මේ ක්‍රිප්ටෝකරන්සි ගනුදෙනු ඉතා වේගවත්ව සිද්ධ වෙනවා. ඔයා ගනුදෙනුවක් ආරම්භ කරනවා නම් බ්ලොක්චේන් එකට නිදහස් කරලා විනාඩි 2ක් ඇතුළත ඔයාගේ ට්‍රාන්සැක්ෂන් එක සම්පූර්ණ වෙනවා. මෙන්න මේක අපිට ක්‍රිප්ටෝකරන්සි වල තියෙන ප්‍රධාන වාසියක් විදියට දකින්න පුළුවන්. හොඳයි. අපි එහෙමනම් ක්‍රිප්ටෝකරන්සි වල තියෙන ගුණාංග ගැන කතා කරා. ඊළඟට අපි බලමු මේ වෙද්දි ලෝකයේ ක්‍රිප්ටෝකරන්සි කොච්චර ප්‍රමාණයක් තියෙනවද කියලා. මේ දත්ත ඉදිරිපත් කළ තියෙන 2022 3 මාසේ 1 වෙනිදා. එතකොට මෙන්න මේ දවස වෙද්දී ලෝකේ ක්‍රිප්ටෝකරන්සි තියෙනවා 19719ක්. ඒ වගේම තමයි ඔයා දන්න Binance, KuCoin, ඊළඟට Gemini වගේ ක්‍රිප්ටෝකරන්සි එක්ස්චේන්ජස් මේ වෙද්දි ලෝකේ නිර්මාණය වෙලා තියෙනවා. මෙතන මාකට් කැපිටලයිසේෂන් එක කියලා කියන්නේ මේ වෙද්දි ලෝකයට නිදහස් කරලා තියෙන ක්‍රිප්ටෝකරන්සි වල සම්පූර්ණ එකතුවේ වටිනකම. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මේ මාකට් කැපිටලයිසේෂන් එක ට්‍රිලියනයක් ඉක්මවා ගිහිල්ලා තියෙනවා ඇමරිකානු ඩොලර්. ඊළඟට මෙතන මේ 24 hours volume කියලා කියන්නේ පැය 24ක් ඇතුළත සිද්ධ වෙච්ච ගනුදෙනු වල වටිනාකම. මෙතන බිලියන වලින් ගත්තොත් බිලියන 69කට වඩා ගනුදෙනු සිද්ධ වෙලා තියෙනවා ඇමරිකන් ඩොලර් වලින් පහුගිය පැය 24 ඇතුලේ. ඊළඟට ඩොමිනන්ස් කියලා කියන්නේ මේ සම්පූර්ණ වටිනාකමෙන් බිට්කොයින් සහ ඉතරියම් වල කොච්චර ප්‍රමාණයක් තියෙනවද කියලා. බිට්කොයින් වල වටිනාකම මෙතනින් 146.4ක් වෙනවා. ඒ වගේම තමයි ඊතරියම් වල වටිනාකම 117.4ක් වෙනවා මේ සම්පූර්ණ මාකට් කැපිටලයිසේෂන් එකෙන්. ඊළඟට ඊතරියම් ගෑස් ෆී එක තියෙනවා. ඊතරියම් ගෑස් ෆී එක කියන්නේ ඊතරියම් බ්ලොක්චේන් එක හරහා ගනුදෙනුවක් සිද්ධ වෙද්දී එක් ගනුදෙනුවක් සඳහා අයවන ගාස්තුව. මෙන්න මේ ගනුදෙනුවක් සඳහා වැය වෙන ගාස්තුව ග්වෙයි 27ක් විදියට සඳහන් වෙනවා 2022 3යි 1 වෙනි දවසේ. මේක මේ ඉතරියම් ගෑස් ෆී එක දවසින් දවස වෙනස් වෙනවා. සාමාන්‍යයෙන් ඇවරේජ් මේ ළඟින් යන ගාණක් තමයි අපිට දකින්න පුළුවන් වෙන්නේ. හොඳයි. එහෙමනම් මේ වීඩියෝ එකේ පහලින් අපි coin market cap වෙබ්සයිට් එකේ link එක දාලා තිනවා. ඒ link එක හරහා ඔයාලට පුළුවන් වැඩිදුර විස්තර මේ ක්‍රිප්ටෝකරන්සි ගැන බලලා ඒ දේවල් අධ්‍යයනය කරන්න. හොඳයි. එහෙමනම් අපි යමු ඊළඟ පාඩමට.